අභිමානවත් දසවස් පූර්ණයකට උරුමකම් දරන පිටිපන ශ්‍රී උත්තරාරාම විහාරස්ථ පිටිපන ශ්‍රී උත්තර ධම්ම ධර්ම විද්‍යාලය ආධ්‍යාත්මික ගුණදහමින් හෙබි දරු පරපුරක් ලොවට දායාද කිරීමේ උතුම් පරමාර්ථය පෙරදැරිව නිතැතින්ම කටයුතු කරමින් සුපසන් අධ්‍යාපන ක්‍රමයක් හරහා පුංචිත්තන්ගේ නැණස දහමින් පෝෂණය කරමින් නිරන්තරයෙන් පොතපතට සීමා නොවුණු සිසු පරපුරක් ලොවට දායාද කිරීමට මැනවින් කටයුතු කරයි. චේතිය මගධ කෝසල වශයෙන් නිවාස ත්‍රිත්වයක් ලෙස නායකත්වය ධර්ම විද්‍යාලය පුරා විහිදුවාලමින් ප්‍රබල නිවාස නායක මඩුල්ලක්, ප්‍රබල ශිෂ්‍ය නායක මඩුල්ලක්, ප්‍රබල පන්ති නායක මඩුල්ලක් සහ පංචවිධ අංශයන්ගෙන් ක්‍රියාත්මක කෙරෙන ප්‍රබල මාධ්‍ය ඒකකයක්ද අප ධර්ම විද්‍යාලයේ සිසුන්ගේ නායකත්ව ගුණාංග වර්ධනයට ඔපමට්ටම් කිරීමට අති සාර්ථක ලෙස යහපත් නායකත්වයකට පෙරමුණ ලබා දීමට මැනවින් කටයුතු කරයි. සෙසු සිසුවියන්ගේ කුසලතා, දක්ෂතා, සහජ හැකියා ඔප්නැංවීම සඳහා ඉංග්‍රීසි භාෂාමය ශක්‍යතාවය වර්ධනය කරවීමට මුල් තැන ලබා දෙමින් ඉංග්‍රීසි භාෂාවෙන් ක්‍රියාත්මක කෙරෙන උදැසන රැස්වීමද අප ධර්ම විද්‍යාලයේ අනන්‍ය වූ සුවිශේෂී සන්ධිස්ථානයකි. සිසු දක්ෂතා ඔප්නැංවීම පෙරටු කොටගෙන 2676 උත්තර ධම්ම මුතුහර ළමා සමාජයද යහපත් තරුණ ප්‍රජාවක් ලොවට දායාද කිරීමට තරුණ සමාජයද ධර්ම විද්‍යාලයේ තවත් සුවිශේෂී සංවිධාන වේ. සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ පුංචිත්තන්ගේ දස්කම් ලොවට විහිදුවමින් ඔවුන්ගේ හැකියා වර්ධනයට මෙන්ම සියලු සිසු සිසුවියන් ගුරු භවතුන් අගයමින් වාර්ෂිකව උතුරුදම් මැනතහන ලෙස අති උත්කර්ෂවත් තිළිණ ප්‍රදානෝත්සවයක් සංවිධානය කිරීමටද අමතක නොකර නොපසුපටබ මෙලෙස භාරදූර කටයුතු රාශියක නියැලෙමින් යහපත් ගුණධර්ම වලින් සපිරුණු සිසු පරපුරක් අනාගතයට බිහි කිරීමට වෙර දරන අපි ශ්‍රී උත්තර ධම්ම ධර්ම විද්‍යාලයයි. නමෝ බුද්ධාය.